ලංකාවේ ජනප්‍රියම ගායකයන්ගෙන් ඉතාමත් සුරුපී දියණියන් කිහිප දෙනෙක් ගැනයි අද වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම්ම නරඹලා වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා යන වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා යන්න අමතක කරන්න එපා. කීර්ති පැස්කුවල්. කීර්ති පැස්කුවල්ගේ දියණිය තමයි චාරුණී පැස්කුවෙල්. නලින් පෙරේරා. නලින් පෙරේරාගේ දියණිය තමයි ශ්වේතා පෙරේරා. රොෂාන් ප්‍රනාන්දු. රොෂාන් ප්‍රනාන්දුගේ දියණිය තමයි සිත්මි ප්‍රනාන්දු. චන්ද්‍රසේන හෙට්ටිආරච්චි. ඔහුගේ දියණිය තමයි ලිහිණි හෙට්ටිආරච්චි. නොයෙල් රාජ්. නොයෙල් රාජ්ගේ දියණිය තමයි රොෂෑන් නොයෙල්. කුමාරසිරි පතිරණ. ඔහුගේ දියණිය තමයි සත්මානිත් පතිරණ. නාමල් උඩුගම. ඔහුගේ දියණිය තමයි දැහැමි උඩුගම. ප්‍රියා සූර්යසේන. ඔහුගේ දියණිය තමයි ඉරෝෂි සූර්යසේන. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම්ම නැරඹුවා නම් වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා යන්න වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා යන්න අමතක කරන්න එපා. නැවතත් ඉක්මනින්ම ලස්සන වීඩියෝ එකකින් එන්නම්..